සියලුම දෙනාට අයබෝවන් අදත් පිළිගන්න SLDEEM YouTube channel එකට. අද කතා කරන්නේ ඔයාලට මතක ඇති මම BINANCE කියන ගෙනාව වෙන මේ auto investment giveaway කියලා 20 BUSD token voucher එකක් දෙනවා කියලා. මම ඔයාලට මේක වීඩියෝ එකක් කරලා ඔයාලට YouTube channel එකට ගිහලා බලන්න පුළුවන් ඒ කලින් කරපු වීඩියෝ එක. ඒක කරපු අයට reward එක ඇවිල්ලා තියෙනවා. ඒ reward එක redeem කරගන්න විදිහ තමයි අද කියලා දෙන්නේ. ඊට කලින් මතක් කරන්න තියෙන්නේ තාමත් අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක අනිවාර්යෙන් එකතු වෙන්න. එතකොට මේ වගේ earn කරන්න පුළුවන් අපිත් එක්ක එකතු වෙලා. හරි වීඩියෝ එකට යමු. ඔයාලට මතක ඇති මම දැන් සති දෙකකට වගේ කලින් ගෙනාව මෙන්න මේ වීඩියෝ එකක් ගෙනාවා. මම වීඩියෝ එකක් ගෙනාව වීඩියෝ එක YouTube channel එකට ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඒක BINANCE කියන playlist එකට දාලා තියෙන්නේ. ඒ කියන්නේ BINANCE වලට අදාළ එකක් මේක. ඒ කියන්නේ BINANCE එකකින් $20 BUSD token ඔයාලට දෙනවා මේක. වෙන මේ ටාස්ක් ටික හරියට මම එදා කියපු විදිහට කම්ප්ලීට් කරපු අයට. එයාලට මම කිව්වා ඒක කරන විදිහ එදාම මම කිව්වා. ඒ වගේම දවස් 20 ඉවර වුණාම ඔයාලට පොඩි ලොස් එකක් වුණා. සමහරක් අය ලොස් එකක් වුණා. ඒක කිසිම පාඩුවක් නැහැ. මොකද ඔයාලට 20ක BUSD token ඇවිල්ලා තියෙනවා. හරි අපි බලමු කොහොමද මේක reward එක redeem කරගන්නේ කියලා. ඔයාලට මතක ඇති මම මේකේ කිව්වා දවසක් නැත්තම් BUSD එකක් ඔයාලා මේකේ ඉන්වෙස්ට් කරලා තිබ්බොත් ඔයාලට one day ඒ කියන්නේ එක දවසක් BUSD එකක් තිබ්බොත් ඔයාලට හම්බෙනවා BUSD කියන්නේ මෙයාලගේ voucher එකෙන් අපිට BUSD එකක් හම්බ වෙනවා. 5ක් තිබ්බොත් 5ක් හම්බ වෙනවා BUSD. දවස් 10ක් තිබ්බොත් BUSD 10ක් හම්බ වෙනවා. දවස් 20ක් තිබ්බොත් BUSD 20ක් හම්බ වෙනවා. එතකොට මම මෙතනදී කරේ මම BUSD මේක ගන්න මම USDT 20ක් තිබ්බා මේ dual investment එකට නෙවෙයි මේ auto investment එකට මම එදා දැන් ඔයාලට පේන්න මේ දේ මම එදා ඒක කරා ඒ වීඩියෝ එක බලන්න පුළුවන් ඔයාලට ඒක කරපු විදිහ මම කොහොමද කරේ කියලා එකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද කරේ කියලා මම ඒකේ සම්පූර්ණම වීඩියෝ එක කරා කොහොමද මේක කරන්නේ කියලා හැමදේම කරා එතනදී ඔයාලා ඒ දේ හරියට කරා නම් ඔයාලට මේ රිවෝඩ් එක ගන්න පුළුවන් ගන්න විදිහ මම දැන් කියන්නම් ඔයාලට කරන්න තියෙන්නේ මේක හරියට කරා නම් මේ විදිහට 8 පීරියඩ් එක ඇතුලේ ඔයාලට මේක අනිවාර්යෙන් හම්බ වෙනවා මම මේ තියෙන්නේ මගේ account එක real account එක මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් cash voucher කියලා මෙන්න මෙතන date එකක් එක්ක දීලා තියෙනවා මම මෙතන redeem කියන button එක click කරලා redeem කරා මේක අපි spot account එක නැත්නම් අපේ spot wallet එකට තමයි BUSD 20 අපිට එන්නේ මම මේක redeem කරගෙන ඉවරයි මෙතන මේ front token එක හම්බුනේ අපිට අර එදා AIRDROP එකක් කරපු එකෙන් හම්බෙච්ච එක මේක වෙන මෙතනදී අපිට ඒතර cash voucher එක BUSD 20ක් අපිට redeem කරගන්න හම්බෙලා තියෙනවා අර කරපු පොඩි auto investment plan එක buy කරපු හින්දා ඔයාලා කරපු අය ඉන්නවනම් අනිවාර්යෙන් ඔයාලගේ account එකේ redeem center එකට ඇවිල්ලා වෙන මෙතනින් මේ cash voucher එකේ redeem කියන තැන තියෙයි එතනින් redeem කරගන්න ඔයාලා දාපු investment එකට auto investment එකට අදාළ ගාණ හම්බෙලා ඇති ඔයාලා එදා ඒක remove කරන්න ඒක ප්‍රශ්නේ නැහැ remove කරාට මාත් remove කරා එදාම අදාළ දවස් 20 වරුණ ගමන් මේක remove කරලා දැම්මා මම මේ plan එක ඒ වුණාට මට BUSD 20 spot wallet එකට ඇවිල්ලා තිබ්බා ඔයාලටත් කරන්න අනිවාර්යෙන් ඇවිල්ලා ඇති ඒක වෙන මෙතන redeem center එකට ගිහලා redeem කරගන්න අනිවාර්යෙන් ඔයාලගේ spot wallet එකට ඒක ගන්න පුළුවන් ඊට පස්සේ sell කරන්න පුළුවන් මේකේ normally වටිනාකම වෙනවා එතකොට ඔයාලට calc කරලා බලන්න පුළුවන් 20 වරක් 380න් ගත්තොත් ඔයාලට වෙන මෙච්චරක විතර total එකතුවක් එකතු වෙනවා ඔයාලා කරපු ඔයාලගේ investment එකට මේ වගේ ගාණක් ඔයාලට එකතු වෙලා ඇති කැමති අය මේක redeem කරගන්න ඉස්සරහට අපිත් එක්ක ඉන්න අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝස් ඉස්සරහට එනවා. පල්ලෙහා subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.